ඒ උතන තිබ්බ දම්පටුරක් තව කව කී දෙනෙක් කියනවද තව? දැන් මේ දෙන්නෙක්ද මේ? උපාසකම්මයි කී දෙනෙක්ද ඉන්නේ? 25? අනේ නෑ. පහ දෙනෙක් ඉන්නවා. පොඩි කට්ටිය ගොඩක් ඉන්නවා. නංගියෙක් ඉන්නවා ගොඩක්. දැන් ඔබ එනවා ඔයාලා ගෙදර කී දෙනෙක්ද ඉන්නවා කිව්වේ? අය බොරු නෙමෙයිනේ? නෑ නෑ පොඩි කට්ටිය පොඩි කට්ටිය තමයි. පවුල් දෙක තුනකම කට්ටියක් එක ගෙදර ඉන්නවා. අර අර මේ බබාලා ගෙදරත් ඉන්න පස් දෙනෙක් ඉන්නවා. මේක. ආ දාන්න ඔය එළිය ඇතුලේ ඉන්න එළිය. නෑ නෑ ඉස්සරහා. දැන් කාගේද? කොයි කාටද හම්බුනේ? මේ පුතාට දෙන්න ඕන. ඔව් ඔක්කොටම අඬ ගන්න එපා දෙන්න මදි වෙයි ඈ. ආ එහෙම මදි වුණොත් ආ ඒ මිනිස්සු තරහ වෙනවා. එන්න. තව දෙන්න. අඬ ගන්න එපා මම මදි වුණොත් ඈ. හොඳ නෑනේ. ඔව්. ඔයා දුවන් ආවට නෑ. අයියන් ඒකට වැగిලා යනවා ටැංකුව නෑ එතන. දුන්නද? ටැංකුව කියන්නේ. ඔව් අර අර වැඳලා යන්න වැඳලා යන්න. දුන්නද කාටද අපි? නෑ නෑ අර බබාලට මං කිව්වා අර බබා දුවන් ආවා එක පවුල කට්ටිය. ඉවර කරමු ගන්න ඈ. ඒක දෙකට බෙදලා දෙන්න ඔහොම. දෙකට බෙදලා දෙන්න ඔහොම. අර ලී තව අම්මලට දෙන්න දෙන්න දෙන්න. තව එක. හරි ඉවරයි ඉවරයි ඉවරයි. ආ ආ මේ මම ඒකත් දෙන්න. හරි එහෙනම් අපි යනවා ඈ. නැත් ඒක හොඳයි. උයලා කන්නලා හොඳට. හරි ජය වේවා. පළතුරුත් ගෙනියන්න බෑ. ආ පළතුරු දෙන්න පළතුරු. ආ මේ කාටත් දෙන්න. මේ දෙකම දෙන්න බෙදාගෙන කන්න කියලා. මේ මෙයා මෙයාලා දෙන්න. මෙයා ආ මෙයාලා දෙන්න. ආ බෙදාගෙන කන්න ඈ. ආ බෙදාගෙන. මොකද්ද නෑ. ඉන්න ඉන්න මේ මොකද්ද බෙදලා දෙන්න ආ බෙදලා දෙන්න. ඔක්කොම සමානව බෙදලා දෙන්න ඈ. එළවලු ඉවරයි. ඔයා පරක්කු වුණා නේද ඉතින්? ආ පළතුරු ටිකක් ගන්න ඈ. හරි.